කරදර කරනවා කසාදයක් බැඳගන්නට බෑ කියලා මම කියනවා නැහැ කිසිවෙක් පිළිගන්නට. මටත් හිතුණා මට හොඳ ගැහැණියක් හනික අරගන්නට බඳින්න ගොස් වෙච්ච හතිය කියනවා මම අහගන්නට. අම්මා කපුවෙක් හොයනවා දොළ පිරෙනි ඔහුට දෙනවා මගේ කොල්ලට කෙල්ලෙක් හොයලා දෙන්නට යැයි කියනවා. ඇවිද ගිහින් ලෝකෙ වටේ මකර කටට වැටුණා මගේ බලන්න ගිය පළමු කෙල්ල දත් සැට් එක නෑනේ කටේ. ඇඟපත නියමෙට තියෙනවා කියලා කපුවා කරත් රඟේ නියම වඳුරු රූපේ දැක්කේ ළඟට ආවමයි ඇගේ. මේවා දකින කොට දෙවියනි සසර දීගේ එපා වෙතේ බලන්න ගිය දෙවෙනි කෙල්ල පෙඟිච්ච පපඩමක් වගේ. උපාධියක් කරේ තියන් වැඩි වැඩියෙන් කරත් නගේ කෙලට වැඩියෙන් තියෙන්නේ නැන්දම් මහදාන රඟේ. කටුස්සි වාගේ ඉඳගෙන අනේ මේකිගේ තියෙන විසේ පාන් භාගයක් කන්නට මස් කලඳක් නෑනේ ඇඟේ. හොයලා බලලා ගෑනු රූප ඇති වැටුණා කුරුණෑගල එහින්දයි මටත් හිතුනේ යන්න කියලා මොනරාගල. එදා පාර මං ආවේ ෆොටෝ එකෙන් නෑ දැකලයි ළඟට ආවමයි දැක්කේ මේකිගේ කකුලක් බකලයි. අක්කරයක් විතර දිගට තියෙනවා ඇගේ දත් සැට් එක කරදරයක් නැතුව හැකි පොල් බෑයක් ගා ගන්නට. කතා කරලා මෙහෙම කිව්වේ මං අපගේ කපුරාලට ෆොටෝ එකක් අරන් දෙන්න වැසිකිළියේ ගහගන්නට. බලන් ඉඳලා බැරිම තැනදි සුනිල් අයියා අඬ ගහනවා කෙල්ලෙක් ඉන්නවා බලන්න පොළොන්නරුවේ යමු කියනවා. මෙච්චර ආදරේ මොකටද කියලා මට සැක හිතෙනවා මොනවා වුණත් කෙල්ල බලන්නට යන්නට මට හිතෙනවා. ආදරේ හිතෙන විදිහට බැලුවනේ ඈ වහලා ඈත් දෑ වැද්දට දෙන්න තිබ්බා කීවා දරුවෝ පහක්. ඉහ මුදුනට කඩා වැටුණා වාගේ වුණා මහා හෙනක්. පසුව බලන විට දෙවියනි සුනිල් අයියාගේ පරණ එකක්..